අයිබෝන් කියලා පිළිගන්න යාළුවෝ හැමෝම අද ඔයාලට මම කියලා දෙන්න හදන්නේ ඊයේ සතියේ කියලා දුන්න FaucetPay කියන account එකට වැඩිපුරම BTC ගන්න පුළුවන් site එකක්. ඒක තමයි මේ adBTC කියන site එක. ඉතින් මුලින්ම ඔයා මේ site එකට ආව මෙන්න මේ වගේ user interface එකක් තමයි බලා ගන්න පුළුවන්. මෙතන බලා ගන්න පුළුවන් active users, online කී දෙනෙක් ඉන්නවද, ඒ වගේ දේවල් බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ වීඩියෝ එක අන්තිමට දානවා මං මේකින් විත්ඩ්‍රෝ කරපු BTC ගාන මගේ FaucetPay account එකට. ඉතින් ඔයාලට මේකෙන් withdrawal එකක් වැඩ කරන දවස් 3ක් ඇතුළත FaucetPay එකට ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේක ගොඩක් ඉක්මනට ඔයාලට Bitcoin earn කරන්න පුළුවන් site එකක් තමයි මම අරගෙන ආවිල්ලා තියෙන්නේ. ඉතින් මේ පැත්තට බලන්න ඕන ඔයාලට තව පල්ලෙහාට ගියාම advertisers ලගේ විස්තර, earners ලගේ විස්තර, ඒ වගේම කොච්චරක් ඩිපෝසිට්ස් කරලා තියෙනවද, කොච්චරක් විත්ඩ්‍රෝස් කරලා තියෙනවද කියලා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මුලින්ම මේ site එකට ආවම ඔයා කරන්න ඕනේ මෙතන sign up කියන බටන් එක දීලා sign up වෙන්න ඕනේ. ඉතින් මේකට අවශ්‍ය වෙන්නේ ඔයාගේ email address එකයි, ඔයාගේ FaucetPay account එකේ Bitcoin වලට දෙන address එකයි, ඊට පස්සේ ඔයාගේ password එකයි. කැමති password එකක් දෙන්න පුළුවන් මේකට. ඊට පස්සේ ඔයා මෙතන I am not a robot කියලා select කරලා sign up කියලා දෙන්න ඕනේ. ඉතින් ඔයාට මේ BTC address එක ඔයාගේ FaucetPay account එකෙන් ගන්න පුළුවන්. මේ විදිහට ගියොත් එහෙම ඔයාගේ FaucetPay account එකේ deposits වලට ඉතින් මේ address එක copy කරලා ඔයාට මේ විදිහට මෙතන දාගන්න පුළුවන්. ඉතින් ඔයා sign up වුණාට පස්සේ මම පෙන්නන්නම් විස්තරේ. මම දැන් already මේක account එකක් create කරලා sign up වෙලා withdrawal එකකුත් කරලා තියෙනවා. ඔයාලට proof එක ගේන්න ඕන හින්දා ඉතින් මම මගේ account එකට log කරලා පෙන්නන්නම් කොහොමද විස්තරය කියලා. ඉතින් ඔයාට log වුණාම බලා ගන්න පුළුවන් මේ වගේ විස්තරයක්. ඉතින් මෙතන මගේ balance එක පෙන්වනවා 637යි කියලා. ඊට පස්සේ ඔතන තියෙන surf option, auto surf, ඒ වගේම active window surfing. ඉතින් මේ පැත්තට ගියාම ඔයාට බලා ගන්න ඕන withdrawals, raffle, change wallet, ඒ වගේ දේවල් බලා ගන්න පුළුවන්. ඉතින් withdrawal එකට ගියාම ඔයාට බලා ගන්න පුළුවන් total paid එක. ඉතින් මම 13242ක් BTC withdraw කරලා තියෙනවා. ඉතින් ඔයාලා withdraw කරනකොට මතක තියාගන්න මෙන්න මම කලින් ගිය සතියේ කියලා දුන්න FaucetPay account එකම withdraw කරන්න ඒක හරි fast එකකින් එනවා. charges කිසිම දෙයක් ගන්නෙත් නැහැ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ FaucetPay account එකට withdraw කරපු 13242 BTC. ඉතින් මේක request කරලා තියෙන්නේ මේ 12යි දෙවෙනිදා. අපි බලමු මේක FaucetPay account එකට ඇවිල්ලා තියෙන්නේ කවද්ද කියලා. ඉතින් ඔයාට මේක earn කරන්න තියෙන මෙන්න මේ earn tab එකට ගියාම ඔයාට පුළුවන් මෙතන active window surfing කියලා යන්න. එතකොට මෙතන ads තියෙනවා නම් ඔයාට ඒ ads ටික පෙන්නනවා. ඊට පස්සේ ඔයාට surf ad option එකක් use කරන්න පුළුවන්. ඉතින් මෙතන captcha එකක් එනවා. ඔයා මේක select කරන්න. ඊට පස්සේ ඔයාට මෙතන ඇඩ් එකක් එනවා. ඔයාට පේනවා ඔයාට 717.5ක් හම්බ වෙනවා මේ ඇඩ් එක බලනවාට. ඉතින් මේකේ අපි බලමු ක්ලික් කරලා කොහොමද එන්නේ කියලා. මේ විදිහට ඕපන් කරාම අලුත් ටැබ් එකක් ඕපන් වෙලා ඒ ඇඩ් එක ඕපන් වෙනවා. ඊට පස්සේ මෙතන ඔයාලට ටැබ් ඉහළ කෙළවරේ බලා ගන්න පුළුවන්. Итак, перейдем к බලා ගන්න පුළුවන් ඔයාට ටයිම් එක කැල්කියුලේට් වෙනවා. ඉතින් මේ පැත්තට ආවම ඔයාලට පේනවා කොච්චර ටයිම් එකක් ලෙෆ්ට් වෙනවද කියලා. අපි මේ තප්පර ගාන හිටියට පස්සේ අපේ account එකට සතෝෂි ගාන ඇඩ් වෙනවා. දැන් මෙතන 637යි තියෙනවා. අර බලා ගන්න පුළුවන් 17.5 මේකට ඇඩ් වෙනවා. ඊට පස්සේ ඔයාට තියෙන්නේ ඒක claim වුණාට පස්සේ මෙතන අර අලුතෙන් open වෙච්ච tab එක close කරගන්න. ඉතින් අපි තප්පර 12ක් බලන් ඉමු මේක claim වෙනකම්. ඔයාට මෙතන පේනවා you earn 17.5 කියලා ආවා. ඊට පස්සේ ඔයාට මෙතන balance එක වැඩි වෙනවා පේනවා. දැන් ඔයාට ආයේ තව 707ක ඇඩ් එකක් ඇවිල්ලා තියෙනවා. ඒකත් ඕපන් කරන්න තියෙනවා. ඉතින් ඒකටත් අර විදිහටම ටැබ් එකක් ඕපන් වෙයි. ඉතින් ඔය විදිහට දිගටම ක්ලේම් කරගෙන යන්නයි තියෙන්නේ. ඊට අමතරව ඔයාට මේ auto surfing කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් මේක ක්ලික් කරලා තිබ්බහම එයා ඔටෝමැටිකලිම ඇඩ් සර්ෆ් කරලා ඔයාට මේ විදිහට earn කරලා දෙනවා. ඒ ඔප්ෂන් එකත් ඕනනම් සිලෙක්ට් කරලා පුළුවන් තියන්න. ඔයාලා නැත්නම් මැනුවලි සර්ෆ් කරන්න පුළුවන්. ඊට අමතරව මෙතන මේ Faucet කියලා ඔප්ෂන් එකක් තියෙනවා.
ඒ Faucet object එක ඕපන් කරාම ඔයාට මෙතන ක්ලේම් එකක් ගන්න පුළුවන්. මේ විදිහට ක්ලේම් කියලා දෙන්න තියෙන්නේ. ඉතින් මෙතන click here to continue දෙන්න. හරි මේ විදිහට continue කරලා දෙන්න. ඉතින් ඔයාලට මේ වගේ countdown එකක් ඇවිල්ලා ඔයාලට link එකක් එයි. ඊට පස්සේ get link කියලා දෙන්න. get link කියලා දුන්නාට පස්සේ මේ විදිහට 12ක් හම්බුණා. ඉතින් ඔයාලට ආයෙත් පැය 4කට පස්සේ මේක claim කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඔය විදිහට තමයි ඔයාලට earn කරගන්න පුළුවන් options ටික මෙතන තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට කැමති නම් මේක ඇතුලේ ඔයාලට ඒ සතර වලින් ඇඩ්වර්ටයිස් කරගන්නත් පුළුවන්. ඊට සර්ෆ් ඇඩ් වලට ගිහලා ඔයාලට කැමති නම් මේ විදිහට අලුත් ඇඩ් ක්‍රියේට් කරන්න පුළුවන්. ඉතින් ක්‍රියේට් කළා ඔයාලට මේකේ වාගේ රෙෆරල් ලින්ක්ස් වගේ දේවල් පබ්ලිෂ් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ ටික තමයි ඔයාලට මේකේ කරගන්න පුළුවන්. ඉතින් බලමු මගේ withdrawal එක. ඉතින් මේ තියෙන මගේ total withdrawal එක. ඉතින් මතක ඇතුවම මෙතන FaucetPay account එකට BTC address එක දී ගන්න මෙතන ඔයාලට මේ විදිහට තමයි මුලින්ම ආවට පස්සේ ඔයාලා ගන්නේ මේ විදිහට. ඉතින් ඔයා මෙතන change කියලා දීලා FaucetPay එකේ address එක දෙන්න. ඔයාලට email එකට verification code එකක් එනවා. ඒකත් දීලා verify කරලා ඒ account එක address එක add කරගන්න. ඉතින් ඒක තමයි ඔයාලට ලේසියෙන්ම ගන්න පුළුවන් ක්‍රමය. ඉතින් මේක 2020 12 මාසෙ වෙනද තමයි රික්වෙස්ට් කරලා තියෙන්නේ. අපි බලමු FaucetPay එකට ඇවිල්ලා තියෙන්නේ කවද්ද කියලා. මේගොල්ලන් කියනවා 3 business days කියලා. මම දැන් යනවා මගේ FaucetPay account එකට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ 21200ක් තියෙන BTC වටිනාකම මෙච්චරයි. ඉතින් ඔයාලට පේනවා එක pay out එකක් ඇවිල්ලා තියෙනවා දෙසැම්බර් 5 වෙනිදා. ඉතින් ඒකේ වටිනාකම 2.51 ඩොලර්ස්. ඉතින් මෙතන ඔයා බලා ගන්න පුළුවන් 13242ක් BTC මේ adBTC කියන සයිට් එකෙන් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේකේ link එක මම දාලා තියෙනවා මේ වීඩියෝ එකේ පහළ. ඔයාලා ඒක click කරලා ගිහිල්ලා create කරගෙන මේ FaucetPay account එකට claim කරගන්න කියලා ඉල්ලනවා. ඉතින් මේ වගේ තවත් මේ FaucetPay account එකට ගොඩක් ඔයාලට මේ earn කරගන්න පුළුවන් sites සම්බන්ධව මම ඉස්සරහට අරගෙන එන්න. ඉතින් මේ වගේ වීඩියෝ එකක් අරගෙන ඔයාලට සුබ සතියක්.